good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ ගොල්ම වෙන් වීඩියෝ එක. අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දීද කියලා. ගෝල්ඩ් මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දීද කියලා. දැන්ට ඕගොල්ලන්ට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. බලා ගන්න පුළුවන්. මාකට් එක තියෙන්නේ all time high එකේ. එහෙම නැත්නම් දැන්ට ගෝල්ඩ් ප්‍රයිස් උන වැඩිම ප්‍රයිස් එක. ඒ තමා රත්තරන් අවුන්සයක් ඩොලර් 2748.50කට අප් වුණා. කියන්නේ දැන්ට රත්තරන් වල ගියපු ලොකුම මිල. ඉතින් එතකොට මේ කාරණාවත් එක්ක ලෝකේ වෙන අලුත් දේවල්, ඒ කියන්නේ යුද්ධ, එතකොට ඉලෙක්ෂන්ස්, එහෙම නැත්නම් ඡන්ද, ඒ කාරණාත් එක්ක මාකට් එක හරි අන්ස්ටේබල්, කියන්නේ ස්ටේබල් ගතියක් නැහැ, ස්ථිර ගතියක් නැහැ මාකට් එකේ. හැමතිස්සෙම මූව් වෙන ගමන් බයි වෙනවා, සෙල් වෙනවා, ඉවරයක් නැහැ. හරියට ඇනලයිස් එකක් කරගන්න විදිහක් නැහැ. ඉතින් ওই කාරණා එක්ක මාකට් එක හරි බිසි. ඉතින් එතකොට අපි දැනගන්න ඕනේ හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න. හදිස්සි නොවි, කිසිම කියන්නේ ඉක්මන් නොවි, හිමීට වැඩේ කරගන්න අපි දැනගන්න ඕනේ. ඕකේ. ඉතින් ওই කාරණාවත් එක්ක අපි බලමු මාකට් එක අද කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. වීඩියෝ පටන් ගන්න කලින් කියන්න, තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න, bell notification එක on කරලා තියාගන්න. හැමදාම මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ වගේ mapping වීඩියෝ බලාගෙන ඔයගොල්ලන්ට සුපිරියටම ට්‍රේඩ් කරන්න පටන් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් description එකේ තියෙනවා අපේ group වල link, අනිවාර්යෙන් join වෙන්න. මොකද signal channel එකේ link එක, ඊට පස්සේ learning group එකේ link එක, දෙකේම links description එකේ තියෙනවා. ඒවත් බලලා join වෙන්න. අනිවාර්යෙන් signal channel එකට join වෙන්න. මොකද අලුත් update signal එක හැමදේම දෙන්නේ signal channel එකේ. එහෙනම් අපි බලමු අද මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දෙන්න පුළුවන්ද කියලා. දැන්ට zone තියෙන්නේ 2739 2738 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2736යි 2734යි අතර. ඊට පස්සේ තියෙනවා 2730.5 2728.5 අතර. ඊට පස්සේ තියෙනවා 2725යි 2723යි අතර. ඊට පස්සේ තියෙනවා 2716 2714යි අතර. ඊට පස්සේ තියෙනවා 2707යි 2705යි අතර. ඔය zone ටික තමයි දැන්ට 5 minute chart එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් 5 minute chart එක ඔන්න ඔය විදිහට තියෙනකොට ඊට අමතරව trend line කීපයක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එකක් මෙන්න මේ විදිහට trend line එකක් ගිහින් තියෙනවා. අනිත් එක upside එකෙන් මෙන්න මේ විදිහට මම trend line එකක් ඇඳලා තියෙනවා. ඊට අමතරව downside එකේ මෙන්න මේ side එකට පහළට trend line එකක් මම ඇඳලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් මම එක අයිත් කියන්නම්, මාකට් එකේ all time high එකකදී අපිට sell entry එකක් ගන්න හරි විදියක් නැහැ, confirmation එකක් නැහැ. ඉතින් සමහරවිට එක දිගට bearish divergence හද buy වෙන. එතකොට සාමාන්‍යයෙන් පොඩියට හද ගියාට සෑහෙන ලොකු buy එකක් ගිහිල්ලා. ඉතින් මේ වෙලාවට sell entry එකක් normal අරගෙන stop loss දදා ගියොත් අනිවාර්යෙන් ওই ටික hit වෙන්න තියෙන සම්භාවිතාව ගොඩාක් වැඩි. මොකද ඒ කියන්නේ හිතා ගන්න බැරි විදිහට මාකට් එක buy වෙන්න පටන් ගත්තොත්. ওই කාරණාවත් එක්ක all time high එකකදී සාමාන්‍යයෙන් sell entries ගන්න අපි use කරන්නේ trend line. ඉතින් ඒකයි මම මේ දවස් ටිකේ trend line ඔයගොල්ලන්ට ඇදලා පෙන්නන්නේ. මෙන්න මේ විදිහට වෙන්න පුළුවන්, මෙන්න මේ විදිහට වෙන්න පුළුවන් කියලා. අපි බලමු දැන්ට මාකට් එකේ මෙන්න මේ විදිහට trend line එකක් මම ඇදලා තියෙනවා. මේ trend line එකත් එක්ක බලනකොට මාකට් එක normally සාමාන්‍ය මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක buy වෙනවා නම් buy වෙන්න පුළුවන්. ඊට අමතරව මාකට් එක sell වෙනවා නම් එහෙම කෙලින්ම ඇවිල්ලා මේ support zone එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට මාකට් එක buy වෙන්න පුළුවන්. එතකොට ඊයේ මම මාකට් ඇනලයිස් වීඩියෝ එකේ කිව්වා එක තැනකින් buy වෙන්න පුළුවන් කියලා. මොකද මාකට් එකේ sell වීමත් එක්ක bullish divergence එකක් හදලා buy වෙයි කියලා. ඉතින් ඒ කිව්ව තැනින් buy වෙලා ඒ විදිහටම ඔන්න buy movement එක continue කරා. තවත් පොඩ්ඩක් buy වෙන්න පුළුවන් මාකට් එක. ඉතින් අනිත් කාරණාව තමයි ඊශ්‍රායලෙන් කියලා තියෙනවා ඉරානේ එයාලගේ ඉන්න ගවර්මන්ට් එකේ
එයාලගේ නිල නිවාසවලට ඇටැක් කරනවා කියලා. ඉතින් ඕක කොයි වෙලාවෙ හරි වෙන්නත් පුළුවන්. සමහර විට මේක අනිවාර්ය කටින් කියලා බය කරන්න වෙන්නත් පුළුවන් ওই නිවුස් එළියට දෙන්නේ. එහෙම නැත්නම් ඇත්තටම ගහන්නත් පුළුවන්. කොහොම කරත් අවදානම always තියෙනවා. ඒක නිසා අපි දැනගන්න ඕනේ හරියට පරිස්සමට ට්‍රේඩ් කරන්න. ඕකේ. එතකොට 5 minute chart එක ඔන්න ඔය විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. තවත් මාකට් එක සෙල් වුණොත් එහෙම මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරයි. ඊට පස්සේ පුල් බැක් එකක් මෙන්න මේ වගේ සෝන් එකට ඇවිල්ලා දෙයි. ඊට පස්සේ පොඩි සයිඩ් වේ එකක් ගිහිල්ලා මාකට් එක මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මේකත් බ්‍රේක් කරලා පල්ලෙහාට ගිහලා ඊට පස්සේ බයි වුණොත් බයි වෙන්න පුළුවන්. හරිද? ඔන්න ඔය විදිහට බයි වුණොත් බයි වෙන්න පුළුවන්. දැන්ට තියෙන බයි මූවමන්ට් එකත් එක්ක සැලකිය යුතු බයි එකක් යන්න ඕනේ. හරිද? සැලකිය යුතු බයි එකක් යන්න ඕනේ. මේ තියෙන විදිහට ඊට අමතරව මාකට් එක දිගටම බයි වුණොත් බොහෝ දුරට අපිට ටාගට් කරන්න පුළුවන් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක. කියන්නේ දිගටම මම කියන්නේ බයි වුණොත්. දිගටම බයි වුණොත් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටාගට් කරන්න පුළුවන්. බැරි කමක් නෑ. අනිවාර්යෙන් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටාගට් කරන්න පුළුවන්. ඒතර අනිත් ටයිම් ෆ්‍රේම්ස් වල මම ඊටු තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක පෙන්නන්නම්. දැන්ට 5 minute chart එකේ ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඕක බලලා හරියට ඕගොල්ලන්ට පුළුවන් හොඳ ඉන්ට්‍රස්ට් එකක් ගන්න. මේ zone ටික මතක තියාගන්න. ඊට අමතරව මෙතනදී fib golden pocket එක මම නිකමට ඇදලා පෙන්නන්නම් ඔයාලට. මම තැනක් කිව්වා මෙන්න මේ තැනට ඇවිල්ලා බයි වෙයි කියලා. ඒක මං ඇහෙමින්මඩ කිව්වේ. බොරු කියන්න ඕනේ නැහැ. නිකන් බොරුවට මම මෙහෙමයි කරේ කියලා. ඇහෙමින්මඩ කිව්වේ. හරියටම බලමු. එහෙම වුණොත් ඔව් මං කිව්ව දැන්ට වඩා තව චුට්ටක් පල්ලෙහාට මෙන්න මේ තැනට. එතකොට මාකට් එක සෙල් වෙලා බයි වෙන්න පුළුවන් 2741.5 2740යි ඔන්න ඔය සීමාවට ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන් ගෝල්ඩන් පොකට් එකට රෙස්පෙක්ට් කරලා 5 minute chart එකේ ඒකට රෙස්පෙක්ට් නොකර සෙල් වුණොත් මෙන්න මේ zone එකට ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන්. ඔය කතන්දරේ තමයි 5 minute chart එකේ තියෙන්නේ. එතකොට ඊළඟට අපි බලමු 15 minute chart එකේ 15 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. එතකොට 15 minute chart එකේ zone එක බැලුවොත් 2739යි 2736.5යි ඊට පස්සේ තියෙනවා 2736යි 2733.5 අතර ඊට පස්සේ තියෙනවා 2732යි 2729.5 අතර ඊට පස්සේ තියෙනවා 2725.5 2724යි අතර ඊට පස්සේ තියෙනවා 2716 2713.5 අතර ඊට පස්සේ තියෙනවා 2707.5 පහයි අතර සෝන් එකක්. ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් කීපයකුත් මම ඇඳලා තියෙනවා. එතකොට 15 minute chart එකේ මෙන්න මේ විදිහට ඩවුන් සයිඩ් එකෙන් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ඇඳලා තියෙනවා. එකක් මෙන්න මේ පැත්තට ගිහින් තියෙනවා. අනිත් එක කෙලින්ම ඩිරෙක්ට් මෙන්න මේ විදිහට ගිහින් තියෙනවා. ඉතින් මාකට් එක සෙල් වුණොත් දැන් මේ යන විදිහට මාකට් එක සෙල් වුණොත් 15 minute chart එකේ අපි බැලුවොත් මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක බයි වෙනවා නම් බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක බ්‍රේක් කරොත් මම කියන්නේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් ඊට පස්සේ මාකට් එකේ සයිඩ් වේ එකක් එහෙම නැත්නම් කන්සොලිඩේෂන් එකක් වෙයි මාකට් එක. කන්සොලිඩේෂන් එකක් ගැන ආපහු මාකට් එක බයි වෙන්න පුළුවන්. අපි මෙතන බැලුවොත් එහෙම ගෝල්ඩන් පොකට් එකට එයි කියලා ෆිබ් ගෝල්ඩන් පොකට් එකට එයි කියලා ෆිබොනාචි ටූල් එක ඇඩ් කරලා බැලුවොත් මාකට් එක අනිවාර්යෙන් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක හරියට ඇවිල්ලා තමයි බයි වෙන්නේ. ඒ කියන්නේ මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරන්න හිමීට මෙන්න මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ බයි වෙන්න ඕනේ ගෝල්ඩන් පොකට් එකට රෙස්පෙක්ට් කරලා බයි වුණොත් එහෙම නැත්නම් කෙලිම මාකට් එක සෙල් වෙයි. දැන් මම මේ වීඩියෝ කරන වෙලාවේ සෙල් වෙයි. එතකොට උදේ මම 6ට හැමදාම පබ්ලිෂ් කරනවා. එතකොට ඒ වෙලාවට මාකට් එක අනිවාර්යෙන් මම මේ කිව්ව දැනක තියෙන්නම ඕනේ. තියෙන්නම ඕනේ. ඉතින් ඒක හැමදාම අමුතුවෙන් කියන දෙයක් නැහැනේ. හැමදාම මම ඒක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. වීඩියෝ එක පබ්ලිෂ් කරනකොට මම කිව්ව zone එක තමයි අනිවාර්යෙන් මාකට් එක තියෙන්නේ. ඉතින් මාකට් එක සෙල් වෙලා මෙන්න මේ කිව්ව zone එකේ මාකට් එක බයි වෙන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මාකට් එක තවත් බ්‍රේක් කරගෙන සෙල් වුණොත් ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන්. අර වෝ එකේ අප්ඩේට් එකක් නිකන් වෝ එක නිකන් දරුණුවටම වෙනවා කියලා වගේ මොනවා හරි දෙයක් આવොත් මාකට් එක පොඩ්ඩක් සෙල් වෙයි. පොඩ්ඩක් ඩිමාන්ඩ් zone එක ඩිමාන්ඩ් එකක් හදාගන්න මාකට් එක ඩිමාන්ඩ් ප්‍රයිස් එකක් එනකන් ඊට පස්සේ හොඳ ඩිමාන්ඩ් zone එකකින් මාකට් එක ලොකු බයි මොමන්ට් එකක් ගනි. වෝ එකේ මොනවා හරි අප්ඩේට් එකක් આવොත්. ඒක නිසා හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න එන්ට්‍රීස් ගන්න. ඉතින් ඔය zone ටික තමයි
තියෙන්නේ 15 minute chart එකේ. අපි යමු 30 minute chart එකට. 30 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට zone ටික සහ trend line ටික බලා ගන්න පුළුවන්. දැන් 30 minute chart එකේ trend line zone විදිහට තියෙන 2732යි 2729යි. ඊට පස්සේ තියෙනවා 2626යි 2724යි. ඊට පස්සේ තියෙනවා 2718.5යි 2713.5යි. ඊට පස්සේ තියෙනවා 2708යි 2705යි. ඊට පස්සේ තියෙනවා 2692.5යි 2689යි. ඊට පස්සේ තියෙනවා 2677.5යි 2673යි. ඒතර ওই zone ටික තමයි දැන්ට 30 minute chart එකේ තියෙන්නේ. ඊට අමතරව ඕගොල්ලෝ බලන්න trend line එකක් මම මෙන්න මේ විදිහට down side එකෙන් ඇදලා තියෙනවා. මම හිතන්නේ එච්චර මාකට් එක sell වෙයි කියලා. හැබැයි මේ තියෙන විදිහට සෑහෙන buy වෙලා නිසා මාකට් එක කඩාගෙන මිදගෙන sell වුණොත් අර එක ඉරට sell වෙන වෙලාවල් තියෙනවනේ. හිතන්නේ නැති වෙලාවල් වල අන්න එහෙම වුණොත් මාකට් එක සමහරට මෙන්න මේ විදිහට sell වෙන්න පුළුවන්. sell වෙලා ඊට පස්සේ මෙන්න මේ වගේ zone එකකින් buy වෙන්න පුළුවන්. buy එකක් ගන්න පුළුවන්. එහෙම නැත්තම් 30 minute chart එකේ අපි Fibonacci tool එක use කරොත් දැන් මේ තියෙන දැන්ට මාකට් එකෙන් ඕනේ මෙන්න මේ දෙවෙනි zone එකට. ඒ කියන්නේ 2626යි 2724යි කියන zone එකට ඇවිල්ලා මාකට් එක buy වෙන්න ඕනේ. දිගටම sell වුණොත් මම හිතන්නේ දිගටම sell වෙයි කියලා. හැබැයි වෙන්න බැරි කමකුත් නැහැ. ඒ වුණාට වැඩි probability එකක් තියෙන්නේ එච්චර sell නොවි මාකට් එක buy වෙන්න. ඉතින් buy වුණොත් buy entries ගන්න පුළුවන්. පොඩි time frame වලින් confirmations ගන්න buy entries ගන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද already අපි දන්නවා මාකට් එක buy movement එකක තමයි තියෙන්නේ කියලා. ඉතින් එහෙම වුණොත් මාකට් එක දිගටම buy වුණොත් ඔය trend line touch කරන්න මාකට් එක මෙන්න මෙතනට ගිහිල්ලා මේ trend line එක touch කරලා පොඩ්ඩක් sell වෙලා ඊට පස්සේ මෙන්න මේ trend line එකට වගේ ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක sell වෙනවා නම් sell වෙන්න පුළුවන්. sell වෙනවා නම් sell වෙන්න පුළුවන් යම් තාක් දුරට. ওই විදිහට තමයි මාකට් එක තියෙන්නේ. ඒතකොට මාකට් එකේ movement එක ඔන්න ඔය විදිහට වෙන්න තියෙන සම්භාවිතාව ටිකක් වැඩි. මම හිතනවා ඔය 30 minute chart එකේ මම කිව්ව කතන්දරේ තේරෙන්න ඇති කියලා. මොකද ලොකු zone, ඒ කියන්නේ ළඟ zone නැති නිසා හරි ලේසියෙන් මට ඕගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්න පුළුවන් මෙන්න මේ දේ වෙන්න පුළුවන් කියලා. ඊළඟට අපි 1 hour chart එකට 1 hour chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ලස්සනට ඕගොල්ලෝ channel එකත් බලා ගන්න පුළුවන්. ඊට අමතරව zone ටිකත් බලා ගන්න පුළුවන්. අපි බලමු zone දිහා 2721.5යි 2714.5 අතර එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2706.5යි 2702යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2689.5යි 2684 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2674යි 2666.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2662.5 2659 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2644.5 2638.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2611.5 2604යි අතර zone එකක්. ඒතර ওই zone ටික තියෙනවට අමතරව ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට trend line එකක් ගිහින් තියෙනවා. trend line එකක්, ඒ කියන්නේ channel එකක් ගිහින් තියෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතනදී මාකට් එක ලස්සනට මේ trend line වල touch වෙවි ගිහින් තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට මාකට් එක buy වෙන්න පුළුවන්. buy වෙන්න බැරි කමක් නැහැ. buy වෙන්න පුළුවන්. එතකොට ඊට පස්සේ හිමීට මාකට් එක ඇවිල්ලා මෙන්න මේ විදිහට මේ වගේ ඇවිල්ලා ඒ ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. හැබැයි මාකට් එක බැරි වෙලා හරි මෙන්න මේ trend line එක break කරලා buy වුණොත් පොඩි සම්භාවිතාවක් තියෙනවා ආපහු channel එක ඇතුළට එන්න. channel එක ඇතුළට ඇවිල්ලා ඊට පස්සේ ආපහු අලුතෙන් channel එකක් මෙයා හදාගන්න පුළුවන්. ඒතකොට trend line එක වෙනස් වෙන්න පුළුවන්. trend line එකක් ආපහු අලුතෙන් හැදිලා මාකට් එක වෙනස් වෙන්න පුළුවන්. මාකට් එක sell වුණොත් එහෙම හිමීට ඇවිල්ලා මෙන්න මේ trend line එක touch කරලා ඊට පස්සේ මාකට් එක buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ trend line එක break කරොත් එහෙම trend line එකෙන් කියන්නේ channel එකෙන් එළියට આવොත් එහෙම මාකට් එක අර buy side එකට කිව්වා වගේම ආපහු මාකට් එක channel එක ඇතුළට එන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතනට pull back එකක් දීලා ඊට පස්සේ මෙන්න මේ වගේ zone එකකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක හිමීට ආපහු buy වෙන්නත් පුළුවන්. ඔය දේවල් තීරණය වෙන්නේ මාකට් එකේ ෆන්ඩමෙන්ටල් අනුව. ඒ කියන්නේ නිවුස් වේවා, ඉවෙන්ට් වේවා, එහෙම නැත්නම් මොන හරි ක්‍රයිසිස් එකක් આવුත් ඔන්න ඔය කාරණාත් එක තමයි ඔය දේවල් තීරණය වෙන්නේ. ওই දේවල් මත තමයි මේ දේවල් ඩිපෙන්ඩ් වෙන්නේ. ඉතින් ওই මාකට් එකේ high probability zones ටික තමයි මම කිව්වේ. එතකොට ওই zone වලින් මාකට් එක turn වෙන්න තියෙන සම්භාවිතාව වැඩි.
ඉතින් ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ. මම හිතනවා අයිඩියා එකක් ගන්නද කියලා. අද මාකට් එක කොයි වගේ මූව් වෙයිද කියලා. ඉතින් එහෙනම් කට්ටියටම good luck. පරිස්සමට ට්‍රේඩ් කරන්න. වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. කට්ටියට වෙනම් good luck. ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බෙමු. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඊට අමතරව තව යාළුවෙක් ඉන්නවා නම් ඔයාලගේ ෂෙයා කරලා ඒගොල්ලන්ටත් සපෝට් එකක් දෙන්න. මෙන්න මෙහෙම වැඩක් තියෙනවා. ගිහිල්ලා අයිඩියා එකක් ගන්න කියලා කැමති නම්. ඕකේ. එහෙනම් කට්ටියට මෙහෙනම් බුස්සරණ දෙවියට ලැබිලා ජේසුපීටයි හැමෝටම වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම good luck. ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.